Hello guys, මොකද වෙන්නේ ඉතින්? මම මේ JK play කරන්න බැලුවේ. ඒ වුණාට මං හිතන්නේ ඒක මොබයිල් එකට වැඩ කරනවා කියලා. ඒක හින්දා මේක ගහන්න ගත්තා. මේක ඔෆ්ලයින් ෆෝන් එකෙන් ගහන්නේ ඇත්තටම. Let's go. මේ මොඩල් එක අලුත් එකක්. මං සෙටින් හදලා නෑ තාම. මේක සමහර තැන්වල කතා කරද්දි මගේ කටහඬ ඇහෙනවා. ඒ වුණාට කට වැඩ කරන්නේ නෑ. ඒක වැඩි හිතන්න එපා. අඩෝ මේක මරුනේ. බෝම්බක් තියෙනවා. අඩේ ගහන පැත්තක් නෙමෙයිනේ බං වදින්නේ. ඇයි මේ? අයියෝ මං මේ කතා කරන්නේ නැති වෙලාවටත් කට වැඩ. අඩෝ මේ ගැහැන්න පැත්තක් නෙමෙයිනේ බං යන්නේ. හරවන්න වෙන කොහෙටවත් යන්නේ තව කොහෙටවත්. මොකද? මේකේ මොන හරි සෙටින්ග්ස් හදන්න තියෙනවද දන්නේ නෑ මේ. Okay baby. අම්බෝ දින්න නේද බං. Go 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 go, let's go. ඉක්මනට යවන් යකෝ. අයියෝ ඒක මට වෙලාව හරිය. යංකෝ. අඩ අඩ මොකද බං මේ පල්ලෙහාට අද වටේටම කරගෙන මොකද කොල්ලන්? අයියෝ අදිනවා. අපෝ මට නම් බෑ මේක සෙල්ලම් කරන්න එපා වෙනවා. මොකද බං මේ හිතකට යන්න කොච්චර තියාගෙන? ඒකට වදිනවා අපේ උන් හොයන්නත් බෑ උන්ගේ උන් හොයන්නත්. ඒක නෙවෙයි JJ එකේ ෆෝන් එකෙන් ප්ලේ කරන්න බැරිද? මොකද බං මේ? අයියෝ සූම් වෙනවා සූම් වෙනවා. කොහොමද යකෝ වෙඩි තියන්නේ මේකෙන්? කවුද යකෝ ගේම් එක හදපු මිනිහා? කෝ යන්නේ නෑනේ යකෝ බුලට් එක කෝ? කෝ? වදින්නේ නැද්ද? අයියෝ එපා වෙනවා. ආ ගේට් අරගෙන යන්නත් ඕනේ. හරි තිබ්බ කොයි යකෝ මේකේ බුලට් එන්නේ නෑනේ. අයියෝ මෙන්න ගහනවා. කොහොමද යකෝ මේ වෙඩි තියන්නේ? අයියෝ හැරෙන පැත්තට හැරෙන්නේ නෑ මොන මගුලක්ද මන් දන්නේ නැතුව. Oh, let's go. ඉවරයි ඉවරයි ඉවරයි. දෙන්න මේ මංගල්‍ය ගහන්නේ කොහොමද මන් දන්නේ නෑ. ඔව් ඇත්තටම මං කියන්න ඕනේ මං වැඩි මොබයිල් ගේම් ප්ලේ කරන්න දන්නේ නෑ. මං මේ ගත්තම ප්ලේ කරන්න. මං එහෙම වැඩි ඉන්ටර්නෙට් යන්නෙත් නෑ. ඔහෙ ඉන්න කෙනෙක්. ඔව් මේක බලපන් කියකෝ. ප්ලේන් එකත් යන්න මේ යන විදිහට කියන්න ඔළුව චොප්පන් වෙනවා. ආ නෑ නේ. හරි හරි හරි. ඔව් මැස්සා. මොකද මං මේ වෙඩි තියෙන පැත්තට වදින්නේ නෑ. අඩේ දෙක තුන අයියෝ යමන් ඉස්සරහට. අයියෝ මේක සූම් කරන්නත් බෑ මොන මගුලක්ද මන් දන්නේ. මේක බෝරින් ගේම් එකක් ඈ මොකෝ වුණත්. අයියෝ කොහෙන්ද යකෝ වෙඩි තියන්නේ? වෙඩි තියන පැත්තක් හොයාගන්නත් බෑ මිනිස්සු ඇත්තෙන්. ආ කොහෙද මං ලියන්නේ? දැකහම ගමනක් යනවා වගේ නේ. අරේ ඕ මේකේ මරු මරු ඒවා තියෙනවා. මං ටිකක් විතර මේකට කැමති. ඔයාලා දන්න මොබයිල් ගේම් තියෙනවා නම් මටත් පොඩ්ඩක් කියාගෙන යන්න. මේකේ තියෙන හොඳම තුවක්කුව මොකක්ද දන්නේ නෑ නේ. මේ යට නම් එක එක ඒවා තියෙනවා මේ කොහොමද ගන්නෙ කියලා.. ඔව් මොකද්ද බං නිල් පාටට යන්නේ? මොකද්ද බං මේ එන සද්දේ නිකන් මොකද බං මේ ඉස්සරහින් ඉන්න අර උන් අනික හොම්බට 60ක් යන ගන්න ඉන්නේ. අම්මට මේක වගේ. ඔව් ඔව් යා මේක හැරෙන්නේ. ඒ පාර මූත් පටන් ගත්තා. ඒ මට බැරිද බං එහෙම ගන්න? මුට මොකද? ඇයි බං මේ යට කොළ පාට ඉර අඩු වේගෙන යන්නේ? අම්බෝ තවත් නම් බෑ බං මේක සෙල්ලම් කරන්න. එහෙනම් කොල්ලෝ කෙල්ලෝ මම නොකවුට්. බායි..